අපි බලමුද YouTube එකේ දැන්ට කොල්ලොන්ට කෙල්ලොන්ට සුපිරියටම ගිෆ්ට් දීලා තියෙන සුපිරිම හිත හොඳ YouTubersලා තුන්දෙනා ගැන. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. එහෙනම් subscribe කරලා සෙට් වෙන්න අපි යමු වීඩියෝ එකට. මේ තුන්වෙනි තැන ගන්න ගේමින් සඳු. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි YouTube එකේ මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂ 3කට වැඩි ඉන්න අපේ ගේමින් සඳු තමයි ජපානයේ ඉඳන් වැඩ දාන්නේ. ඉතින් මෙයා ඔයගොල්ලෝ දැකලා ඇති ලොකු ලොකු ගිව්අවේ දෙන්නේ එයාගේ වෙබ්සයිට් එකේ මොකද්ද ඊසි කැෂ් මේ හැදුවට පස්සේ කොල්ලොන්ට ගොඩාක් රෙෆරන්ස් නම්බර්ස් දුන්නා. ඊට පස්සේ ඔය ඩීමන්ට එහෙම ගැලැක්සි බනි අරන් දුන්න එක පෙරත් කට්ටියට මැක්ස් කරලා දුන්න ගමන් ඒ වගේ සුපිරිම සුපිරි වැඩ ටිකක් දානවා මේ සඳු අය. ඉතින් එයාට ඒකෙන්ම රෙස්පෙක්ට්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු ඊළඟ දෙවනි එක්කෙනා බලන්න. දෙවනි එක්කෙනා තමයි ධනුක FF. ඔයගොල්ලෝ දන්නේ නැති ධනුක අයියව. ඉතින් එයා මේ ළඟදිත් දුන්නා ඔය ෆ්ලේමින් මොකද්ද ඉවෙන්ට් එකක් ආවේ ඔය මේ ටූර්නමන්ට් එකත් එක්කම වගේ. අන්න ඒකෙදි බීක් ලයිට් 50ක් දුන්න කට්ටියට ඒ වගේ සුපිරි සුපිරි මේ ලොකු ලොකු දේවල් ගන්න සඳු අයියා වගේ ලොකු ලොකු දේවල් ගන්න පුළුවන් විදියට කොල්ලෝ ගොඩ කර දෙන්න හදන්නේ. ටූර්නමන්ටුත් තිබ්බා කොල්ලොන්ව සුපිරියට ගන්න හදනවා ධනුක අයියා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු ඊළඟ එක්කෙනා බලන්න. ඊළඟ මේ පළවෙනි එක්කෙනා. ඉතින් පළවෙනි එක්කෙනා තමයි සුද්දා වයිපි. ඔයගොල්ලෝ දන්නවා ඇති ටොප් අප් ස්ටෝර් එකක් එහෙම කරනවා. ගොඩක් කට්ටිය දන්න ටොප් අප් ස්ටෝර් එක තමයි සුද්දා වයිපි කියන්නේ. ඒ ඔයගොල්ලන්ට මතක ඇති අවුරා ඉවෙන්ට් එක කාලේ එහෙම මේ මන්ත්ලි එකක් දැම්මොත් වීක්ලි ෆ්‍රී, වීක්ලි එකක් දැම්මොත් වීක්ලි ලයිට් එක ෆ්‍රී. ඔය විදියට සුපිරි සුපිරි ඔෆර්ස් ගේම ආවා. ඊට පස්සේ ඒ විතරක් නෙමෙයි, ඔය මන්ත්ලි එකක්වත් වීක්ලි එකක්වත් දාගන්න බැරි කොල්ලොන්ට වීක්ලි ලයිට් 100ක් ගෙනාවා. ඔය වගේ සුපිරි සුපිරින් ඔය ගිව් අවේස් දෙනවා එයා ගාව. එයා තමයි කොල්ලොන්ට සුපිරියටම ගිෆ්ට් දෙන පළවෙනි එක්කෙනා. මේ තුන් දෙනා නම් පට්ට. ඉතින් කොහොමද අද ගෙනාවු වීඩියෝ එක? මං හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් හොඳ වෙයි කියලා. දැන් ඔයගොල්ලෝ ගොඩක් දේවල් මෙයාලා අයියා කියනවා මේ YouTube එකේ ඉන්න සුපිරි වැඩ තුන් දෙනා ගැන. එහෙනම් ඉතින් මේගොල්ලන් හැම මේ වීඩියෝස් බලන්න ඇති ඔයගොල්ලෝ. පැත්තේ ආව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඉතින් අදට අපි ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්..